ඉතින් ආයිබෝ වේවා ඉතින් කියලා පිළිගන්න සුපුරුදු පරිදි ටෙක් හස්ත ස්ටුඩියෝ එකෙන් ගේන අලුත් බ්‍රෑන්ඩ් නිව් වීඩියෝ එකට. ඉතින් ඔයාලට පේනවාද මේ තියෙන විදිහට අයිකන්ස් ටික අපි කොහොමද හදාගන්නේ? ඊට වගේ මේ තියෙන විදිහට මේ දිනේ ඒව දාගන්නේ. මේ වගේ විෂුවල් එක අපි කොහොමද අප්ලෝඩ් කරන්නේ? ඒ වගේ මෙන්න මේ තියෙන විදිහින් පැනල් එකෙන් කොහොමද ලස්සනට හදාගන්නේ? ඒ වගේ දේවල් ඔයා හිතන්නේ කොහොමද කරන්නේ කියලා. ඉතින් අද කියලා දෙන්න හදන්නේ ඔයා කොහොමද ඔයාගේ ඩෙස්ක්ටොප් එක ලස්සන කරගන්නේ කියලා. ඉතින් වැඩි කතා වුණේ අපි වීඩියෝ එකට. ඉතින් මේකට ඔයාලට වීඩියෝ යන්න කලින් පොඩි දෙයක් මතක් කරන්න. මේකට ඔයාලට ඕනේ Redmi software එක. ඒක අනිවාර්යයෙන් මතක තියාගන්න. එහෙනම් අපි ඕනේ වීඩියෝ එකට. ඉතින් හැමදාමත් කියන සුපුරුදු පරිදි මගේ YouTube channel එක, Facebook, ඒ වගේම Instagram, social media, ඒ වගේම Twitter, ඒ වගේ හැම social media එකකම ඉන්නවා. ඉතින් අනිවාර්යෙන් ඒවට එකතු වෙන්න. එහෙනම් අපි බලමු කොහොමද ඔයාගේ desktop එක ලස්සන කරගන්නේ කියලා. හරි එහෙනම් දැන් වැඩේ පටන් ගමු. වීඩියෝ රෙකෝඩ් කරන වෙලාවේ හරියටම කියන්නේ good morning කියලා. ඉතින් good morning කියලා දැන් කියන වීඩියෝ රෙකෝඩ් කරපු වෙලාව නිසා. ඉතින් මුලින්ම යමු අපි redmeter.net කියන මේ වෙබ්සයිට් එකට. වෙබ්සයිට් එකට ගිහිල්ලා මුලින්ම ඩවුන්ලෝඩ් කරන redmeter software එක ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ මෙතනට. ඉතින් මෙතන අපිට about වලට ගිහිල්ලා මෙතනින් details ටික අපිට බලා ගන්න පුළුවන්. redmeter මේ ඩවුන්ලෝඩ් කරගන්නවා. දැන් මම කොහොමද මේක ඩවුන්ලෝඩ් කරගන්න තියෙන නිසා අපි ඒක ඉන්ස්ටෝල් කරගමු. ඉතින් මේ redmeter පහළට ගියාට පස්සේ අපිට තවත් ගොඩක් තියෙන මේකේ මෙයාලා සජෙක්ට් කරන ඒවා මම මේ images මෙන්න මේක බලා ගන්න පුළුවන් මේ දේවල් ටික. ඉතින් ඔය දේවල් තමයි දැන් කියන්න තියෙන්නේ. ඉතින් මේ මුලින්ම අපි මේක ඩවුන්ලෝඩ් කරගෙන ඉන්න ඕනේ. මේක මුලින්ම ඉන්ස්ටෝල් කරගන්න ඕනේ මුලින්ම අපි. ඉතින් අපි දැන් බලමු කොහොමද මේක ඉන්ස්ටෝල් කරගන්නේ කියලා. ඉතින් හරි guys, ඉතින් දැන් අපේ redmeter software එක අපි install කරන්න redmeter කියන එක අපි උඩට click කරලා run and administer කියන එක මේ විදිහට අපි click කරනවා. අට එක පේන්නේ නැතුව ඇති මම හිතනවා. අපි එතන yes කියලා දෙනවා. ඊට පස්සේ මෙහෙම අපේ language එක select කරන්න මේක මේ දැන් next කරමු. අහනවා මේක කොහොමද install වෙන්න ඕනේ, මේ දේවල් ටික ඉතින් කොහොමද දන්නවනේ. ඉතින් install වෙන්න මෙහෙම අපි දානවා. ඊට පස්සේ මේක run කරන්න අහනවා. ඉතින් අපි run කරන් finish කියලා දෙනවා. මේ විදිහට සුළුම හොරින් අපේ ඩෑෂ් අපේ මේ PC එකට හරියාකාර සාර්ථකව මේක ඉන්ස්ටෝල් කරනවා නම් මෙන්න මේ විදිහට අපිට අපේ redmeter software එක බලා ගන්න පුළුවන්. ඊට කලින් කියන්නම තිබුණා ඔයාලට redmeter software එක ඉන්ස්ටෝල් කරන්න කලින් ඔබේ ෆයිල්ස් ටික මුලින්ම hide කරගෙන ඉන්න ඕනේ. ඉතින් මේවල් දාන්න නැත්නම් මම කියලා දෙන්න ෆයිල්ස් කොහොමද hide කරන්න කියලා. right click කරලා view වලට ගිහිල්ලා view show desktop icon කියන ටච් කරලා පස්සේ මේ විදිහට desktop එකේ icon කිසිම දෙයක් ඔයාලට පේන්නේ නැහැ. ඉතින් මුලින්ම කියන මම මේ වගේ දේවල් ගොඩක් අකමැති නිසා මම මේ දේවල් ටික මුලින්ම අයින් කරගන්නවා. ඉතින් මේවා අයින් කරන් තියෙන්නේ right click කරනවා undo skin කියන එක උඩ right click කරනවා. ඉතින් මේ විදිහට ඒ විදිහටම කරගන්න ඕනේ. මෙහෙම කියලා දාලා ඊට පස්සේ අපි යනවා ආයේ මෙන්න මෙතනට. ඉතින් මට මේක පෙන්වන්න බැරි වුණා. මේක මම එයාට link එක දාලා තියන්න. big rc1f for redmeter කියන එක තමයි මෙතන මේ තියෙන. ඉතින් මේක අපි extract කරගන්න ඕන. හරිද? මේක මුලින්ම extract කරමු. ඕන එකේ png එක නෑ අපි ඔක්කොම එකපාරම extract කරගෙන අපි බලමු කොහොමද මේක තියෙන්නේ කියලා. extract කිය. වැරදිද extract උනේ? අපි extract file කියලා දෙමු. ඉතින් download file එකට මේව select කරා. හරි. දැන් මේ විදිහට අපි ඒක ආවා. අපි මේක install කරගන්න ඕන. මම අර මෙන්න මේ ඒ file එක මෙන්න මේ file එක මම හිතන්නේ. හරි. කොහොමද මම install කරගන්න? ඉතින් හරි දැන් මේ site එකට අපි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේ site එක ඔයාලට අර link එක දාලා දෙන්න. මේ site එක ගලව මේක මුලින්ම download කරගන්න ඕන. මේ විදිහට. ඩවුන්ලෝඩ් කරනකොට ඔයාලට ඔයාගේ account එක verified කරන්න සිද්ධ වෙනවා. ඉතින් ඒක ඔයාලා දන්න දෙයක් නේ. ඉතින් මම මේකදී මගේ account එක select කරනවා.
ඉතින් හරි දැන් මේක අපි දැන් ඩවුන්ලෝඩ් කරගෙන අපේ account එක හදාගත්තා. ඉතින් free download කරන්නට ගියා. මේක අපි download කරගන්න මෙන්න මේ විදිහට. හරිද? ඊට පස්සේ file එකක් මෙහෙම open වෙනවා. ඔබට බලා ගන්න පුළුවන්. හරි දැන් මම මේක open කරගන්න. open ඉතින් දැන් හරි ගියා. මොකක් මං හිතන්නේ මං අර ඇඩ්මිනිස්ට්‍රේටර් එකකින් දාලා වැඩේ තමයි වරද්ද ගන්න නැත්තේ. ඉතින් ඔයාලා එහෙම කරගන්න එපා. ඔයාලා කෙලින්ම රන් කරගන්න ඔයාගේ ෆයිල් එක. හරි. ඉතින් මේ විදිහට අපි ඉන්ස්ටෝල් කරගන්නවා මේ ටික. ඉතින් මේක ඉන්ස්ටෝල් වුණාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් කොහොමද මේක වැඩ වෙන්නේ කියලා. හරි. ඉන්ස්ටෝල් වුණා. ඊට පස්සේ ඩාර්ක් මෝඩ් ඊට පස්සේ use wallpaper එක මම ඒක ඕකේ. ඊට පස්සේ apply to English apply theme අහනවා. ඊට පස්සේ ඔයාලට කොහොමද මේ themes එක හම්බෙන්න ඕනේ දේ ගැන අහනවා. ඉතින් ඔයාලට කැමති විදිහක් ඔයාලට මේක layout එක select කරන්න පුළුවන්. මම මෙන්න මේ layout එක දැනට select කරනවා. තව සුළු මොහොතකින් හරි. මම කිව්වාගේ මට මේ layout එක හම්බුණා මේ විදිහට. ඉතින් මේ විදිහ තමයි අපිට මේ layout එක හම්බෙන්නේ. ඔයාලට ඕනි කරන හැම විකාර වැඩක් විදිහින් මේක දැන් කරගන්න පුළුවන්. ඉතින් ප්‍රශ්නයක් කරගන්න එපා. ඉතින් පොඩි අවුල තියෙන මේකට පොඩි බායකේ පොඩි ප්‍රශ්න තියෙනවා. ඉතින් ඔයාලට මේ විදිහට තමයි ඔයාලට හම්බෙන්නේ. ඉතින් ඔයාලට memory එක බලා CPU එක RAM එක hard drive එක කොච්චරක් ඒවා යනවද? ඒ වගේ දේවල් ටික මෙතන hide කරන option එක තියෙනවා. ඒ වගේ දේවල් ටික ඔයාලට බලා ගන්න පුළුවන්. එහෙනම් මම හිතනවා අදහස ගෙනාවු මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් දුරට වැදගත් වෙන්න ඇති කියලා මම විශ්වාස කරනවා. ඉතින් අනිවාර්යෙන් අමතක කරන්න එපා. techhasitha studio එක නැත්නම් techhasitha YouTube channel එක අනිවාර්යයෙන්ම subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම bell icon එක click කරන්නත් අමතක කරන්න එපා. මේ වගේ interesting videos බලන්න ඕනේ නම් අනිවාර්යයෙන්ම techhasitha YouTube channel එක අනිවාර්යෙන් subscribe කරන්න. ඒ වගේම social medias අනිවාර්යයෙන්ම follow කරන්න, like කරන්න, comment කරන්න. එහෙනම් මේ වගේ වීඩියෝ එකකින් ආයි හම්බෙන්න බලාපොරොත්තු වෙන්න. අදට සමු ගන්න මම techhasitha වෙනුවෙන් මම හස්තරංග